හසයි හසයි නගින්. හසයි නගින් බලන්න. ආ නගින් බලන්න. යන්න කවුරු හරි යන්න. යන්න. සර්ව පැටලෙනවා ටීචර්. තේරුණා? මං නගින්න. මොකක්ද උනේ නෑ නේ දැන් බීම එකක් දෙනවා. කොඩිය ගත්ත එක්කනට බීම එකක් දෙනවා. ආ මේ නයින් වෙන මෙයා නගින්න. අර මාලේ කාගේ? පොඩකින් ඉස්සෙල්ලා එක්කෙනෙක් නගින්න. එක්කෙනා එක්කෙනා නගින්න. එහෙම උඩින් බෑ යන්න ඕන. නගින්න නගින්න. පුළුවන් පුළුවන් පොඩ්ඩක් නගින්න බලන්න. නගින්න නගින්න තව යන්න. තව පොඩ්ඩක් කියන්න. අනේ නගින ක්‍රමේ හරි. නගින ක්‍රමේ හරි. පුතේ නැගලා කකුල් දෙක මෙහෙම බදා ගන්න. කකුල් දෙකෙන් බදා ගන්න. අන්න එහෙම. ආ දැන් ඉස්සෙන්. අන්න උස්ස ගන්න. ආ හරි. ආ ආ. කමක් නෑ අනේ. සරම ගලවලා හරි නගින්න. සෝය. නගින්න පුතේ. පොඩ්ඩකින් නගින්න. පුතේ නෑ දරුවෝ බලන්නකෝ. උස්සගෙන නගින්න උස්සගෙන. ආ ඔයා ඉන්න. ඔය පොඩකින් තියන් ඉන්න. තියන් පොඩකට ඉන්න. හරි. හරි යන්න. නගින්න දෙන්න හිනා වෙන්නේ. බලන්න. කොහොම හරි කරලා කොඩිය ගන්න හොඳේ. තව පොඩ්ඩයි. ඔයාට තව අඩි දෙකක් ගියා නම් හරි. හරි very good. සා. සා තව පොඩ්ඩයි. ආ තව පොඩ්ඩයි යන්න. තව පොඩ්ඩයි. කැරකෙනවා. තව පොඩ්ඩයි. නෑ. කරු මුකුත් නෑ. අපි ගිය පාර මෙහෙම අත් ඔයාට තිබ්බා. ආ යන්න බලන්න. හරි හරි හරි. ආ යන්න. නගින්න. කොඩිය ගන්න. ගොල්ලන්ට තියෙන එක වැඩ. ආ ටීචර් අන්න එහෙම. අන්ටි යන්න තිබ්බා. ඇඳ ඇතුළට ඇඳ ඇතුළට කියන්න. අතට කකුල තියන්න තියන්න කැමති නෑ. ඇඳ ඇතුළට කකුල තියන්න. ඔහොම තියන්න. ආ දැන් නගින්න. ආ දැන් අනිත් අනිත් කකුල තියන්න. බය නැතුව නගින්න. හරි. ආ දැන් තව එක්කෙනෙක්.